අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 සැප්තැම්බර් 21 වෙනිදා බ්‍රහස්පතින්දා දවස. ඊ අපි හැමෝම බලන් හිටපු රේට් තීන්දුව එළියට ආවා. රේට් තීන්දුව එළියට ආවට ලොකු වෙනසක් බිට්කොයින් වල සිදු නොවන බව තමයි වාර්තා වෙන්නේ. විතරක් නෙවෙයි අපි දැක්කා charts බලුවත් යම් ප්‍රමාණයක drop වීමක් සිද්ධ වුණා. නමුත් expect කරපු volatility එක නැත්නම් expect කරපු volume එක මේ කිසි දෙයක් ආපු නැති බව තමයි දැන් පේන්න තියෙන්නේ. price එක 26700 නුත් පහළට ඇද වැටුණා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට පුංචි මතක් කිරීමක් කරලා යන්නම්. ඊයේ දවසේ මම වීඩියෝ එකක් පෝස්ට් කරා YouTube community එකට. ඒ වීඩියෝ එක මෙතනින් පහළට ආවොත් මේ වම් පැත්තේ පළවෙනියටම තියෙන වීඩියෝ එක. ඉතින් ඔයා interested නම් day trading වලට වගේම swing trading වලට මේකේ මේ වීඩියෝ එක අමතක නොකර බලන්න. මේකේ අපි විශේෂ strategy එකක් ගැන කතා කරනවා. ඒ තොරතුරු ඔයාලට වැදගත් වෙයි. මේක Patreon වලට කරපු වීඩියෝ එකක්. මම හිතුවා YouTube එකේ publish කරන්න. ඒ නිසා මේක ඔයා දැක්කේ නැත්නම් අමතක කරන්න එපා. ඒක බලන්න. ඒක මතක් කරන්නම් Patreon වලට සම්බන්ධ වෙන්න interested නම් link එක තියෙනවා YouTube වීඩියෝ. ඒ වීඩියෝ එකේ තියෙනවා හැම වීඩියෝ එකෙම තියෙනවා පහළ Patreon link එක. එකෙන් day trading වලට first membership එකෙන්, swing trade කරනවා නම් second membership එකෙන් සම්බන්ධ වෙන්න. day trade කියනකොට මෙන්න මේක පෙන්නනවා. මේ ඊයේ Immutable X එකේ ඊයේ සාමාන්‍ය අපි trade කරන වෙලාවෙත් නෙවෙයි ඊට පස්සේ උනත් මම opportunity එකක් දැක්කොත් ඒක share කරනවා. මේ තියෙන්නේ ඒ ට්‍රේඩ් එකේ එන්ට්‍රි එක, ෂෙයා කරපු එන්ට්‍රි එක. මේ තියෙන්නේ ඒකේ රිසල්ට් එක 1 රිස්ක් කරලා 2.5 ගේන් එකක් ගන්න සමත් වුණා. ඉතින් පස්සේ IMX ප්‍රයිස් එක ඩ්‍රොප් වුණා, කඩන් වැටුණා. ෂෝට් එන්ට්‍රීස් තිබ්බා. ඒ වෙනකොට මම ස්ක්‍රීන් එක ඉස්සරහා නැහැ. තව ට්‍රේඩ් එකක් ඊයේ දවසේ අපි WLD වල ගත්ත එකක් රිස්ක් කරලා 6.28ක රිසල්ට් එකක් ඒකෙන් ලැබුණා. වීඩියෝ එකේ කතා කරන ස්ට්‍රැටජි එක යූස් කරලා තමයි Patreon එකේ මෙන්න මේ ට්‍රේඩ් එක ආබිට්‍රම් වල ගත්තේ ඊයේ. ඉතින් මේක 1 රිස්ක් කරලා 4.58 ගේන් එකක් ඩිලිවර් කර බව වාට පේනවා. ඉතින් මේ විස්තරය වාට YouTube එකේ මම වීඩියෝ එක දාලා තිනවා, බලන්න පුළුවන්. ඒ හරහා වාට ඒ ගැන අවබෝධයක් ගන්න පුළුවන්. රේට් තීන්දුවෙන් බලන් හිටපු දේ සිද්ධ වුණේ නැහැ. දැන් එකම දේ වුණේ අර ඔළුවේ තිබ්බ බර FOMC කියලා ඔළුවේ තිබ්බ බර යන්තම් දැන් නිදහසේ ඇරෙන්න ලොකු දෙයක් සිද්ධ වුණේ නැහැ. මේ chart එක ගන්න මතක නම් මම පෙන්නනවා. මේ monthly chart එක Bitcoin වල overhead resistance එක තියෙනවා 27091. ඒ resistance එක ඇත්තටම වැඩ කරපු බව දැන් පේන්න තියෙනවා. අපි Bitcoin chart එක දිහාට පොඩ්ඩක් ගියොත් මේ තියෙන price එක වැටුණ වැටිල්ල Binance එකේ වාට පේන්නේ මේ 15 minute chart එක. අපි අවලි එකකට දාගමු. මේ තියෙන්නේ picture එක rate එකකින් පස්සේ Bitcoin අද වැටුණ හැටි. එතකොට කලින් තිබ්බේ overhead resistance එක 27091. දැන් price එක 26600 දක්වා drop වෙලා තියෙනවා බව පේන තියෙනවා. මේ pair try කරනවා මේ 200 hold කරන්න. මේ purple line එක 200 moving average එක simple එතනින් හෝල් කරන්න උත්සාහ කරනවා. ඒත් තවමත් price weakness එක පෙන්වන බව පේන තියෙනවා. අපි sentiment එක බැලුවොත් sentiment එකේ ලොකු improvement එකක් නැහැ. ඊයේ 46 අද 47 ඒ වගේම crypto පැත්තට આવතින් market එක sideways යන්නේ. හැබැයි තරමක gain එකක් altcoin අරන් තියෙන බව 1.08 දක්වා global market cap එක grow වෙලා තියෙන බව පේන තියෙනවා. නමුත් වෙනදා volume එකවත් අද නැති බව තමයි පේන තියෙන්නේ. volume එක බිලියන 25 දක්වා drop. මේක තමයි තත්ත්වය. ජෙල්ද මන්දන content creator කෙනෙක් මේකේ පෙන්නනවා මේ ඇවිල්ලා weekly chart එක. Bitcoin එක cup and handle formation එකකට ඇතුල් වෙලා තියෙන බව වගේම මේක සිද්ධ වෙන්නේ මේ ඔයාලට පේනවා දැන් මේ bright white line එකක් යනවා 30000 එක. මේ mark එක හරියටම 30000ට තමයි මේ cup and handle එක form වෙන්නේ. මේක ඉදිරි breakout එකක මූලාරම්භය විය හැකි බව තමයි ජෙල්ගේ අදහස. ලස්සන chart එකක් අපි දැක්කේ නෑ අතරම. ඒ කෙසේ වෙතත් මේ වෙනකොට at least Bitcoin මේ 26850 region එකවත් hold කරොත් ඊට පස්සේ බලාපොරොත්තු තියාගන්න පුළුවන් 28500 දක්වා price එක යාවි කියලා. හැබැයි 28000 ඔය 850 region එකනොත් මේ වෙනකොට Bitcoin අතන වැටලා තින්නේ 26700. ඒකට ඒ බලාපොරොත්තුවත් ඉෂ්ට නොවන පාට තමයි පේන තියෙන්නේ. ඒතර මේ level එක hold කරන්න බැරුණා. ඊළඟ level එක තමයි 26200 මැද තියෙන ඉර
දැන් ඇවිත් නතර වෙලා තියෙන එතන. ඔයාලට පේනවා මේ ප්‍රයිස් ලෙවල්ස්. එතකොට මේ ලෙවල් එකෙන් ඩ්‍රොප් වුණා. ඊළඟ ලෙවල් එක එතනින් වැටුනොත් මැද ලයින් එකෙන් ඊට පස්සේ ආපහු 25600 රීජන් එක. ඊට පස්සේ වැටුනොත් 25000 හෝල් නම්බර් එක. රයිට්. එතකොට තාමත් එකම රිලීෆ් එක බිට්කොයින් 25000ට උඩින් තියෙනවා කියන එක විතරයි. මේක බලන්න එඩ් දාලා තිනවා බිට්කොයින් සම්බන්ධ chart එකක්. මේකේ එයා කියනවා බිට්කොයින් 27500ට එන එක සහ එතනින් වැටෙන එකේ පොඩි අවුලක් තියෙනවා. මේ 27500 රීජන් එකේදී බිට්කොයින් ඕෆ්ලෝඩ් කරන එක මොකක් හරි නරක තත්වයක ආරම්භයක් විය හැකි බව 27500 කියන්නේ මේ මැද්දේ තියෙන දැන් මේ ෆස්ට් වම් පැත්තේ පීක් එක බැලුවොත් ඒක 27500ටවත් ආවේ නැහැ 24400යි. මේ දෙවෙනි පීක් එක 24400 almost 500යි. තුන්වෙනි පීක් එක 27500යි. දකුණු පැත්තට 4 බැලුවොත් 20400යි. එහෙම අවස්ථා ගන්නවා මේ 27500 රීජන් එකට එනවා වැටෙනවා. ඒක පැහැදිලිව මේ ලික්විඩේෂන් ඒරියා එකක්. මේ මෙතනදී මේ ලික්විඩේට් කරන එක ඒ තරම් සුබදායක දෙයක් නොවන බව තමයි එඩ්ගේ මේ පෝස්ට් එකෙන් කියවෙන්නේ. එතනින් ෆියුචර්ස් මාකට් එකට ෆියුචර්ස් මාකට් එකේ මේ වෙනකොට අන්සර්ටනිටි එක ඇවිල්ලා තියෙනවා. ඒකට හේතුව ඊයේ දවසේ ෆෙඩ් ඩිසිෂන් එකේ රේට් එක හෝල් කරන්න ෆෙඩරල් රිසර්ව් එක තීන්දුව කරත් ඊට පස්සේ තවදුරටත් රේට්ස් මෙතනින් ඉදිරියටත් ඉහළ රේට් එකක් තවත් කාලයක් තියාගත යුතු බව චේර්මන් පවල්ගේ සඳහන් කිරීමත් එක්ක මාකට් එකේ නැවත ෆියර් එක අන්සර්ටනිටි එක ඩවුට් එක ඇවිත් තියෙන බවත් ෆියුචර්ස් මාකට් එකේ ප්‍රතිඵලයක් විදිහට වැටෙන බවත් පේන තියෙනවා. ඒ නිසාම බිට්කොයින් ඩ්‍රොප් මේ වෙනකොට පිකප් වෙන්න පොඩි උත්සාහයක් ගත්තත් ඕවරෝල් ප්‍රයිස් එක ඩ්‍රොප් වෙලා තියෙනවා. අපි වීක්ලි chart එක බැලුවොත් බිට්කොයින් වල නෑ අතන වීක්ලි නෙමෙයි අපිට බලන්න ඕන අපි මන්ත්ලි බිට්කොයින් මන්ත්ලි මේ වෙනකොට සැප්තැම්බර් මාසය ගැන අපි දන්නවා. සැප්තැම්බරේ කියන්නේ බිට්කොයින් වලට ඒ තරම් සෝදායක මාසයක් නෙවෙයි මේ පේන්නේ. සැප්තැම්බරේ වලට සැප්තැම්බරය තමයි එකම රතු මාසයේ බිට්කොයින් වල පසුගිය අවුරුදු ගණනාවම. එතකොට මෙවර අපේක්ෂාව ලොකු අපේක්ෂාවක් නෑ බිට්කොයින් ගැන. නමුත් තාමත් ප්‍රයිස් එක 25000 හෝල් කරනවා. මේ මාසේ තාම ග්‍රීන්. එතකොට මේ මන්ත් එකේ මේ 25000 වලින් වරක් උත්සාහ කරා පහළට යන්න ලෝස් ලෙවල් එක වාර්තා වුණේ කීයද? ලෝ එක 24901. එතනින් බවුන්ස් වුණා. නමුත් තාමත් ප්‍රයිස් එක ලොකු ගේන් එකක් ගන්න අසමත් වුණ බව මේ බිට්කොයින් මන්ත්ලි chart එක දැක්කම පේන තියෙනවා. ඒ වගේම වම් පැත්තේ උඩට බලපුවම සෑහෙන දුරක් බිට්කොයින් වලට යන්නත් තියෙනවා. ප්‍රීවියස් ඕල් ටයිම් හයි එක ගන්න නම් අපි තාම ඉන්නේ 20 යන්තම් 26 69 දක්වා යන්න දීර්ඝ ගමනකුත් තියෙන බව ඉස්සරහදී පේන තියෙනවා. ඒක සේත් ඕවරෝල් බැලුවොත් මේ බොටම් එකෙන් ප්‍රයිස් එක පිටත් වෙලා තියෙන බව තමයි මට නම් පේන්නේ. ඒ වගේම බිට්කොයින් සම්බන්ධයෙන් මේ වාර්තා බැලුවොත් බිට්කොයින් රිසර්ව්ස් on exchanges approaching a 6-year low අවුරුදු 6කින් ආපු lowest levels මේ වෙනකොට බිට්කොයින් වල මේ ක්‍රිප්ටෝකෝන් chart එක බලන්න black line එක price එක blue line එක තමයි exchange reserves මේක massive lower levels වලට මේ වෙනකොට ඇවිත් තියෙනවා. මේ තියන්නේ Federal Reserve press release එක ඊයේ දවසේ release වෙච්ච එතනදී කියනවා the committee seeks to achieve maximum employment and inflation at the rate of 2% over the longer run. In support of these goals, the committee decided to maintain the target range for the federal funds rate 5.25% to 5.5%. එතකොට ඒ කියන්නේ මේ දැනට තියෙන rate එකම මේ FOMC committee එක decided to maintain the target range. එතකොට මේ level එකේ තියෙනවා. නමුත් එකම කාරණේ මේ අවුරුද්දේ තව රේට් කට්ටයක් එන්නේ නැහැ කියන විශ්වාසය තවුරු කරේ නැහැ ෆෙඩරල් රිසර්ව් එක. ඒක තමයි ෆියුචර්ස් මාකට් එකේ අන්සර්ටනිටි එකටත් හේතුව. වගේම අනිකුත් මාකට්ස් විශේෂයෙන්ම ක්‍රිප්ටෝ පවා වැටෙන්න හේතුව. ගැරත් සොලොවේත් සඳහන් කරනවා මෙතන ෆෙඩරල් රිසර්ව් චෙයාර්මන් නැවත සඳහන් කරපුවා higher rates for longer. ඒතර මේ higher rates for longer කියන කතාවත් එක්ක මාකට් එකේ විශ්වාසය ස්ටොක් සම්බන්ධ ක්‍රිප්ටෝ සම්බන්ධ තියෙන එක් විශ්වාසය පළුදු වෙනවා අඩු වෙනවා. මේකේ අවසාන ප්‍රතිඵලය තමයි මේ weak US economic data එක ඊට පස්සේ weak economic data වගේම higher inflation මේ වගේ වාතාවරණයකදී mass panic එකක්
කියන්නේ දැවන්ත මේ මාකට්ස් අතරේ දැවන්ත පැනික් වීමක් සිද්ධ වෙනවා. ඒ පැනික් වීමේ ප්‍රතිඵලය විදිහට 2022 ඔක්තෝබර් බොටම් එකත් එකනුත් පහළට මාකට්ස් අද වැටීමේ ලයික්ලිහුඩ් එකක් තියෙනවා කියන එක තමයි ගැරට් සොලෝගේ අදහස. ගැරට් සොලෝ එදා ඉඳන්ම කොහොමදත් කිව්වේ මේක රිලීෆ් රැලි එකක්, මේක බුල් රන් එක නෙවෙයි, මේකෙන් පස්සේ නැවත ප්‍රයිස් එක ඕවරෝල් ට්‍රෙන්ඩ් එක ෆලෝ කරනවා කියන කතාව. ඉතින් බිට්කොයින් ප්‍රයිස් එක බැලුවොතින් ගැරට් කියන විදිහට නැවත මේ lower levels වලින් පහළට ආයමත් මාකට් යා යුතුයි. බිට්කොයින් ක්‍රිප්ටෝ ස්ටොක්ස් මේ සියල්ල ඒ ගමන් මගේ යනවා කියන එක තමයි ගැරට් සොලෝගේ අදහස. එකසට අපි එතනින් යමු ඒවත් මේ කතාවට Bitcoin's price declines after Fed Reserve keeps interest rates unchanged. එතකොට අපි ඒ කතාව දැක්කයි, වෙච්ච දේ දැක්කා. මේක තමයි 99% possibility එක, ඒ probability එක rate unchange එකට, ඒ වගේම rate එකේ change එකක් සිද්ධ වුණේ නැහැ. දැනුත් අදටත් rate එක මේ උඩ පෙන්නන 525 550. එතනින් එනවා නම් Twitter එකේ හැමතැනම තියෙන Fomc කතාව. මෙන්න මේ chart එකට එනවා නම් මේකේ බෙන්ජමින් කෝවෙන් සඳහන් කරනවා මේ chart එකේ දැන් අපි මේ උඩම කොලම් එක තමයි අපි ඉන්නේ ඊයේ දවසේ කොලම් එක. ඒකේ 99 මේ blue box එකේ 99ක් තිබ්බ විදිහටම rate unchanged. එතකොට ඊළඟට තියෙන්නේ වම් පැත්ත දිනේ බැලුවොත් නොවැම්බර් 1 වෙනිදා නැවත Fomc meeting එක. එතකොට ඒකේ unchanged වෙන්න 70%ක chance එකක් තියෙනවා. හැබැයි 25 basis point වැඩි වෙන 28%ක chance එකක් තියෙනවා. දෙසැම්බර් වල 60%ක chance එකක් තියෙනවා 25 unchanged. හැබැයි 35%ක chance එකක් තියෙනවා rate ඉහළ යාම සඳහා. right? එතකොට මේ අවුරුද්දේ rate pause විතරයි, rate pause and possibly rates ඉහළ යන පුළුවන්, rate cuts එන පාටක් පේන්නේ නැහැ. rate cuts එන chance එකක් තියෙන්නේ නැවත මේ වම් පැත්තට තියෙන 525 550 වම් පැත්තට තියෙන box එක blue වෙන්නේ පළවෙනි වතාවට 2024 ජූනි 12. එතකොට ඉදිරි මාස 6ක්, එතකොට එන අවුරුද්දේ මාස 6යි, මේ අවුරුද්දේ දැන් අපි ඉන්නේ සෙප්තැම්බර් මාස 3යි. ඉදිරි මාස 9ක්ම rate cuts නැති බව තමයි මේ chart එකෙන් පෙන්වන්නේ. මේ Patreon එකේ මේ මොහොතේ මම share කරලා තියෙන day trade එකක් at home එක වෙනකොට අපි support level එකකින් price එක bounce වෙමින් අපිට අවශ්‍ය දිහාවට යමින් තියෙන බව පේන්න තියෙනවා. ඉතින් මේක එකක්, ඊට පස්සේ mask එකේ තව එකක් අපි share කරා. මට එකක් මිස් වුණා. අතරම render token මේකේ entry එක මිස් වුණා. මේක මම සෑහෙන වෙලාවක් බලන් හිටියා. මෙතන අපිට පේනවා support level එකේ price එක ආවා. bearish divergence, ඒ වගේම stochastic බැලුවොත් එම oversold to overbought පැත්තට jump එකක් කරන් තිනවා. increasing volume මේ සියලු දේවල් qualify වුණා. trade එක මම post කරන්නත් හිටියා. මම ඊට පස්සේ වෙන වැඩකට මෙතනින් පොඩ්ඩක් නැගිටින්න සිද්ධ වුණා. ඒකම trade එක බස් එක ගිහිල්ලා ඇවිල්ලා බලනකොට. ඉතින් නමුත් ඒකත් නිවැරදිව trade එක යනවා. ඉතින් මේ වගේ අපි rules එක බලනවා. ඉතින් trade එක enter වෙනවා. ඊට පස්සේ market එකට බාරයි profit ද loss ද කියන එක අපිට මේවා තල්ලු කරන්න බෑනේ. මේ chance එක තියෙන පැත්තට enter වෙනවා. ඒ සම්භාවිතාව තමයි ඊට පස්සේ එන ප්‍රතිඵලය බාර ගන්න සිද්ධ වෙනවා. Binance CC පොඩි අනුතුරුවන්ගීමක් කරා. ඒක මේ වැදගත් නිසා මම share කරනවා. DEXs වල decentralized exchanges වල crypto ගනුදෙනු කරනවා නම් carefully කරන්න කියන එක. මීට කලින් හැබැයි Binance එක්කව DeFi කියන්නේ තාම වටින space එකක් crypto වලට. ඒ නිසා අපිත් මේක pursue කරනවා, අපිත් උත්සාහ කරනවා DeFi exposure එකක් තියාගන්න ආදී වශයෙන්. එතකොට මේ නමුත් දැන් CC අනුතුරුවන්ගීමක් කරලා තියෙනවා. ඒකට විශේෂම හේතුව මේ balance කියන DEX එක. මේක Ethereum based decentralized exchange එකක්. මේකේ වාර්තා වුණා balance under attack බව, නැත්නම් මේක hackers ලගේ ග්‍රහණයට අහු වුණ බව. ඒකත් එක්කම තමයි මේ DEX සම්බන්ධයෙන් අනුතුරු ඇඟවීම මෙතන කරලා තියෙන්නේ. මෙන්න මේක බලන්න. මේක තනින් එමු අපි. මේ මට හම්බෙන් හම්බෙච්ච වීඩියෝ එකක්. මේ පෙන්නන්නේ ඇමරිකාවේ දකුණු තීරයේ බෝඩරේ හරහා සංක්‍රමණ, ඒ කියන්නේ නීතියට විරුද්ධව, නීති විරෝධීව සංක්‍රමණය වෙන දහස් ගණන් ජනතාව කියලා වීඩියෝ එකක්. මම දන්නේ මේක ඇත්ත නැත්ත කොහොමද කියලා. මේක Twitter එකේ දාලා තිබ්බ වීඩියෝ එකක්. මම නිකන් share කරේ වරපෙන් බලන්න.
Kraken කියන්නේ leading US exchange එකක් දැන් ආරංචි වෙනවා ඔස්ට්‍රේලියාවෙන් Kraken එකට නඩු දමපු සිද්ධියක් මේ තියෙන තොරතුර ASIC කියන්නේ මම ඒගොල්ලන්ගේ ඉන්ස්ටිටියුට් එක නැත්නම් regulator we are using BitTrade provider of the Kraken crypto exchange in Australia for allegedly failing to comply with the design and distribution obligations for its margin product මේ margin product සම්බන්ධ issue එකක් කස්ටමර්ස්ලා මිලියන 12.95ක සල්ලි නැති කරගත් බව ඒකේ ප්‍රතිඵලයක් විදිහට සඳහන් වෙනවා. ඒ කෙසේ වෙතත් Kraken කියලා තිනවා. ඒගොල්ලෝ හරි disappointed කියලා මේ කරපු වැඩේට. ඒ කෙසේ වෙතත් ඔස්ට්‍රේලියානු බලධාරීන් මේ වෙනකොට නඩු දමා ඇති බව තමයි සඳහන් වෙන්නේ. Ripple CTO FTX assets ගැන වදන FTX එකේ crypto assets සම්බන්ධ මේ වෙනකොට කතාවක් යනවා. මේ නිසා FTX issue එක නිසා මිනිස්සු ගොඩක් සල්ලි නැති කරගත්තා. දැන් FTX එකේ තාම ක්‍රිප්ටෝ තියෙනවා ප්‍රමාණයක්. ඉතින් අහපු එක කියන්නේ එක යූසර් කෙනෙක් කරපු යෝජනාවක් තමයි ක්‍රිප්ටෝ විකුණලා මිනිස්සුන්ට සල්ලි දෙන්න එපා. මේ තියෙන ක්‍රිප්ටෝ ටික මිනිස්සුන්ට සමව ඒගොල්ලෝගේ නැති වුණ සල්ලි වලට සාපේක්ෂව බෙදලා දෙන්න කියලා. නමුත් Ripple CEO ඩේවිඩ් ෂෝට්ස් කියපු කතාව තමයි මේකේ වඩාම හොඳ මේ ටික මාකට් ප්‍රයිස් එකට විකුණලා මුදල් නැවත ලබා දෙන එක කියලා. ඒකසත් මේ FTX crypto liquidation එක ඉදිරියේදී crypto market collapse වෙන්න තවත් තියෙන threat එකක්. Mount Gox Bitcoin ටික තියෙනවා. ඒක විකුණන්න සැප්තැම්බරේ අග වෙනකොට chance එකක් තියෙනවා. ඒක තවත් threat එකක් crypto වලට තියෙන විශේෂයෙන් Bitcoin වලට. ඒ වගේම ඇමරිකාව සතු Bitcoin ටික ඒක ලක්ෂ 2ක් විතර ඇමරිකාවේ හෝල් කරගෙන ඉන්න Bitcoin ඒක තවත් threat එකක්. ඉතින් මේ Bitcoin crypto වල ගමනට මේ මාස් sell off එකකට ඉඩ තියෙන අවස්ථා තුනක් තමයි මම සඳහන් කරේ. Bitcoin founder Satoshi Nakamoto හෝල් කරගෙන ඉන්න Bitcoin 7,50,000යි 1.1 million වගේ අතර ගාණක්. හැබැයි මේවා කවදාවත් මාකට් එකට එන එකක් නැහැ. Satoshi Nakamoto ජීවතුන් අතර ඉන්නවද කියලා ෂුවරුත් නැහැ. ඉතින් ඒ හිටියත් Satoshi Nakamoto මේ ටික Bitcoin මාකට් එකේ ඩම්ප් කරන්න කිසිම හේතුවක් නැහැ. ඒ නිසා නැත්නම් ඒක තමයි තියෙන ලොකුම බය වෙනකොට largest Bitcoin holder තමයි Satoshi Nakamoto. අංක 2කට ඉන්න Binance එක. ඒතකොට මේ අංක 1ට ඉන්න එක්කෙනා යම් හේකින් Bitcoin තොගයක් ඩම්ප් කරොත් මාකට් එකේ Bitcoin වලට යන එන මාක් නැති වෙනවා. නමුත් ඒ රිස්ක් එක නෑ. Satoshi Bitcoin founder නිසා එවැනි තැනකට Bitcoin අද දාන්න තියෙන likeliness එක almost close to zero. අදවසේ gainers level of Immutable X තමයි ඉන්නේ අංක 1ට 24% දැන්වත් up බව පෙන්නනවා මේ තියෙන Immutable X chart එක. මේක අපි මේ up එක අපි buy කරා Patreon එකේ. නමුත් මේ down එක වෙලා අපි හිටියේ නෑ. නමුත් මේ වෙනකොට 765 හෝල් කරලා price එක දැන් පොඩි weakness එකක් පෙන්නනවා. ඒකසට IMX තමයි අංක 1 දෙකට අරය 24යි. දෙක Algorand කාලයකට පස්සේ bounce වුණා 3% up. EGLD 2.6 up. ඔය තුන් දෙනා තමයි කැපී පෙනෙන්නේ. Downtrending, the biggest loser 6%, eCash, Toncoin 6%, Optimism 5%, Stellar 4% බව සඳහන් වෙනවා. ඉතින් ඔක තමයි overall crypto picture එක. එතකොට rate hike එකකින් සිද්ධ වුණ එකම වෙනස තමයි market එක තිබ්බ තැනින් තවත් වැටෙන එක. Bitcoin 27න් වැටෙන එක. overall crypto මේ පැය market එක open වෙන නිසා පැය විනාඩි 15ක් තියෙනවා. මේ මොහොතේ යම් පොඩි recovery එකක් ගන්න උත්සාහ කරන බව පේන තියෙනවා. ඉතින් එහෙමනම් මම වීඩියෝ කමාර කරන සුපුරුදු විදිහට වීඩියෝ එකට ලයික් කරන්න. අමතක නොකර මේ වම් පැත්තේ දාලා තියෙන day trading වීඩියෝ එක බලන්න ඉන්ට්‍රස්ට් ආයෙත් මේක day trading swing trading දෙකටම අදාළයි. ඒ වගේම trade කරන්න ඉන්ට්‍රස්ටඩ් නම් සම්බන්ධ වෙන Patreon link එක තියෙනවා පහළ YouTube වීඩියෝ එකේ description box එකේ. day trading වලට first membership එකෙන් වගේම swing trading වලට second membership එකෙන් උඩට තියෙන membership වලින් සම්බන්ධ වෙ හැකියි. හමු වෙනවා මතලු තිරිගෙත් එක් සුබ දවසක්.